එක මොනරයි. දෙපාරක් එබුවොත් මොනරු දෙන්නයි. මොනම් මගුල වුණත් අන්තිමටම ආතල් විතරයි ඉතුරු වෙන්නේ. ශාන් පුතා දැන් ආතල් එකක් දෙමින් පවතිනවා. ඒ ඇස්සේ මේ ආතල් එක අපේ සකල විද ශ්‍රී ලාංකිකයන්ට වෙනම ආතල්ලයක් වුණා. දැන් මුව ගණන් ගන්න ඕන මමද එහා ගෙදර එකාද? ප්‍රශ්න. සත්තු අද වගේ දවසක උදේ 8ට එන්නේ නැහැ කියලා ඒ ගම්වල මිනිස්සු කියලා තිබ්බා. ගණන් කරන්නේ මම ඊ ආවේ නැහැ ඇබ්සන්ට් අද තමයි මේ ඩියුටි ආවේ කියලා කියන්නේ නැහනේ. ආසු ගණන් වල විදිහට කොල කෑලි පුරවගෙන කොල කෑලි අච්චු ගහගෙන දඟලගෙන නටන්න දෙයක් නෙවෙයි. මේ ආණ්ඩුව වල තිබ්බ වියදම් වලට සාපේක්ෂව බොහොම පොඩි අගයක් වෙන්නේ නැති. හැබැයි කෝටි 7ක්. පර්චස් 10 15 නිකන් මේ ක්‍රෝටන් කොල කාලේ යන ඒ වගේ වතු తీර කට්ටිය තමයි කතා කරන්නේ. ඇත්ත ගොවියොන්ට තමයි ඇත්තම ප්‍රශ්නේ තියෙන්නේ. ඉන්න තැන ඉඳලා ලොකේෂන් ඔන් කර. ආයුබෝවන්. අද සුවිශේෂී දවසක්. කාටද? සකල ශ්‍රී ලාංකීය සියලු සත්වයොන්ට සුවිශේෂී දවසක්. මොකක්ද ඒ සුවිශේෂීත්වය? අපි හැමෝම දන්නවා ඒක. ඒ තමයි මෙන්න මේක. සත්ත්ව සංගණනය. උදේ 8ට එළඹිච්ච සුබ මුහුර්තයෙන් සත්ත්ව සංගණනය සිද්ධ කරන්න තමයි අද දවසේ යෙදিলা තිබ්බේ. ඉතින් ඇත්තටම ගත්තොත් මේ ක්‍රියාවලිය ඇත්තටම ෂෝක් එකකට සිද්ධ වුණාද? මේක තමයි අද අපි කතා කරන්න යන්නේ කුකුස තුලින්. හරි. ඒක කතා කරන්න කලින් කොහොමත් ලංකාව කියන්නේ ආතල් දූපතක්නේ. මොනම් මගුල වුණත් අන්තිමටම ආතල් විතරයි ඉතුරු වෙන්නේ. හරිද? ඉතින් ඒකෙදි අපි බලමු දැන් පෞගිය දවස් ටිකේ අපේ මහජන බැංකුවේ ආමුදුරුවෝ බදාදා ආවා. ඊට පස්සේ ඊට කලින් අපි ළගේ ආමුදුරුවෝ සෑහෙන ආතල් එකක් දුන්නා. ඇබිරිපිටිය ඒජි ඔෆිස් එක ආතල් එකක් දුන්නා. සෙව්වන්දි තාම ආතල් දෙමින් පවතිනවා. දැන් පොඩ්ඩක් යට ගිහිල්ලා තියෙන්නේ. පොලිස්පතිතුමා ආතල් දෙනවා සහ ආතල් එකේ ඉන්නවා. ඊට අමතරව තව ඊයේ පෙරේදා ශාන් පුතා දැන් ආතල් එකක් දෙමින් පවතිනවා. ඒ ඇස්සේ මේ ආතල් එක අපේ සකල විද ශ්‍රී ලාංකිකයන්ට වෙනම ආතල්ලයක් වුණා. අපි බලමු පොඩි ආතල් කෑලි දෙක තුනක්. වෙනද ගල් ගහලා එළවෙන උන් අද කොලයක් අරන් මොනවද ලියනවා දැක්කම මෙහෙම තමයි ඉන්නේ. සත්තුන්ට ෂෝට් වෙලා. පුරවලා දෙන්න කියලා ගියපු කොලේ වත්තට එන රිලව් ගාන 5ක් කියලා දාන්නද කියලා අම්මගෙන් අහද්දි එපා ඔබත් එක්ක 6ක් කියලාම එතෙන්ද දාපන් කිව්වම මම කම්පියුස් වෙලා. සහෝදරවරුනි දැන් හෙට වෙන්නේ මේකයි. ප්ලෑන් කරනවා සීන් එක ඊයේ ගිය ප්ලෑනින් සෙෂන් එක. 4ට නැගිටලා දතකට මැදලා ලැට් එකට ගිහිල්ලා 8 වෙද්දි වතු වල ඉන්න ඕනේ. ගෙවල් තියෙන වතු වලට පමණක් යන්න ඕනේ. අක්කරේ දෙකේ තියෙන වතු වලට යන්න එපා. ගණන් කරන්න අමාරුයි. ඒවත් හිතනවා 8 සිට 8:05 වෙනකන් ඉන්න තැනම හෙල්ලෙන්නේ නැතුව ඉන්න ඕනේ. ඊට පස්සේ සුපුරුදු විදිහට වැඩ ටික කරලා හවස වරෙව්. වඳුරොන්ගේ ප්ලෑනින් සෙෂන් එක ඊයේ හවස තිබ්බ එක. මෙන්න මේ වගේ සීන් එකක් ගත්තොත් එහෙනම් මොකද කරන්නේ? දැන් මුව ගණන් ගන්න ඕන මමද එහා ගෙදර එකාද? ප්‍රශ්න. ඇත්තටම මුව ගණන් ගන්නේ අල්ලපු ගෙදරත් එක කතා කරලා විනාඩි 5ක් ඇති වෙයිද දන්නේ නැහැ. ඉතින් මේ සීන් එකට. හරි. ඒකට පස්සේ යන්කෝ. ඔන්න ඔය විදිහට තමයි සංගණනය පිළිබඳ මේ සීමිත ප්‍රමාණයක් මට මේ වෙලාවේ හම්බෙච්ච ටික තමයි දැන් ඔය කතා කරේ. ඇත්තටම මේ සංගණනේ සාර්ථකද? මම අද උදේ ඉඳලා ග්‍රාම නිලධාරි මාතෘත් එක්ක පොඩ්ඩක් කතා කරා මේක ගැන. ග්‍රාම නිලධාරි මාතෘත් ගෙවල් වල තමයි හිටියේ. මොකද යාළුවගේ වතු වලත් ගණන් කරන්න එපා. කොළ ටික එකතු කරන්න 10න් පස්සේ යනවා කිව්වා. ඉතින් ඇත්තටම එයාලා ඒ උනාට කතා කරලා තැන් වලින් අහලා බලලා තිබ්බා. ඇවිල්ලා තිබ්බේ නෑ. මොකද මේ විවිධ හේතු තියෙනවා. සතෙක්ට උනත් ළමයිට මේක දැනගෙනම ආවේ නැද්ද දන්නේ නැහැ. සංගණනය කළා මොනා කරන්න හදනවද දන්නේ නැහැනේ. ඒව තාම ප්‍රකාශයටපත් කළා නැහැනේ. පොඩි ග්‍රාමීය පැති වලට කතා කරලා තිබ්බා
අපේ අවශ්‍යතාවය ගැන අපිට අවශ්‍ය වුණා මේ සත්වක සංගණනයේ විෂුවල්ස් ගන්න. ඊට පස්සේ ග්‍රාම නිලධාරි මහත්වරුන්ට පැවරුවාම යාලා ඉතින් හෙට මෙහෙට කෝල් කරලා තිබ්බා. සත්තු අද වගේ දවසක උදේ 8ට එන්නේ නැහැ කියලා ඒ ගම්වල මිනිස්සු කියලා තිබ්බා. මොකද මේ වැසි දවස්වලට රැයට වැස්සොත් එහෙම දවල් වෙලාලු වෙන්නේ. මොකද ගස් ලිස්සන හින්දා එන්නේ නැද්ද දන්නේ නැහැ. කොහොම හරි සාමාන්‍යයෙන් උදේටම එන්නේ නැල්ලු සත්තු වඳුරෝ රිලව් වගේ සත්තු අර අවුව වැටිලා පොඩ්ඩක් ගස් වේල වෙලාවටලු වෙන්නේ. එතකොට ඒක ඒ පැතිවල ඒ සංගණනයේ සාර්ථකව වෙලා නැහැ. හැබැයි වෙච්ච තැන් ඇති දැන් මෙතන මට කියන්න ඕන සමස්තයක් විදියට ගත්තම මේ කරලා තියෙන සංගණනය සාර්ථකද? හරිද? සාර්ථක වෙන්න තියෙන සම්භාවිතාවය පිළිබඳ දැන් විවිධ පක්ෂ විපක්ෂ ගත්තමත් විවිධ ප්‍රතිශතයන් වලින් මේක කතා කරනවා. හැබැයි අපි විද්‍යාත්මකව බැලුවොත් එහෙම එක නියදියක් එක වෙලාවක් එක මේ වගේ අවස්ථාවකදී ඇත්තටම මේක නිවැරදි වෙන්න පුළුවන්ද? නිකන් හිතන්නකෝ පාලක පරීක්ෂණයක් නැහැ. හරිද? පාලක නියදියක් මුකුත් අරගෙන එහෙම ක්‍රියාත්මක වෙලා නැහැ. 8 ඉඳන් 8:05. ඒ ටයිම් එක තෝරගන්නෙම මොන පදනමකින්ද කියන එක ඇතුලේ ගැටලුවක් තියෙනවා. සමහරට නිකන් ඒක උදේ ඒක මේක සාර්ථක වෙන්න පුළුවන් ක්‍රම තියෙනවා නම් මට හිතෙන විදිහට උදේ විනාඩි 5යි දවල් විනාඩි 5යි හවස විනාඩි 5යි ඔය විදිහට සතියක් එක දිගට ගියා නම් මධ්‍යගයක් ගන්න තිබ්බා මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා කියලා. දැන් ඇත්තටම ගත්තොත් දැන් සත්තු ඇවිල්ලා නැති සත්තුන්ට මොකද කරන්නේ? එතකොට ආයේ හෙට උන් ඇවිල්ලා ගෙවල් වලට ඇවිල්ලා කියන්නේ නැහනේ. මේ ගණන් කරන්නේ මම ඊයේ ආවේ නැහැ ඇබ්සන්ට් අද තමයි මේ ඩියුටි ආවේ කියලා කියන්නේ නැහනේ. එතකොට අන්නේ සංගණනය කරන්න අපි හිතමුකෝ මේ නියදි ටයිම් එක ලංකාව පුරා උදේ දවල් හවස. එතකොට දවසම ආවරණය වෙනවා. සතියක් පුරා. එතකොට සතියක් ආවරණය වෙනවා. එහෙම අරගෙන මේක හරියට මේ මැදාගයක් ගත්තා නම් මේ සත්තුන්ගේ ප්‍රමාණය හිතා ගන්න තිබ්බා. හැබැයි දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මේ ටයිම් එකේ ආවේ නැහැ දැන් වැඩේ ඉවරයි. එතකොට දැන් ඇත්ත සංගණනයක් ඇවිල්ලා තියෙනවද? ඒ සංගණනයෙන් පස්සේ දැන් මොකද කරන්නේ? එතන මේ ගැටලු ටික තියෙනවනේ දැන් අපි ඉස්සරහා. ඉතින් මේ තියෙන තත්ත්වෙත් එක්ක මට යෝජනාවක් කරන්න හිතුණා. හිතන්නකෝ දැන් නිකන් දැනගත්ත විදිහට මේ ව්‍යාපෘතියට ගිහිල්ලා තියෙනවා කෝටි 7ක විතර මුදලක් මේ කොළ ටික print කරන්න. හරිද? ඒක සාපේක්ෂව ගත්තොත් වෙන ආණ්ඩු මේ විදිය ප්‍රොජෙක්ට් එකකට හෝ මේ ආණ්ඩු වල තිබ්බ වියදම් වලට සාපේක්ෂව බොහොම පොඩි අගයක් වෙන්නේ නැති. හැබැයි කෝටි 7ක්. දැන් මම කියන්න උත්සාහ කරන්නේ මේක මීට වැඩිය පිළිවෙලට දීර්ඝකාලීනව කරන්න තිබ්බ වැඩක්. මොකද මේක ගැන මතවාද ගොඩක් ඉදිරිපත් කරේ මේ පර්චස් 5 10 15 ඉඩම් වල මේ කියන්නේ තියෙන ක්‍රෝටන් කොලයක් ගස් ලැබු කොලයක් කාලය යන ඒ කියන්නේ ව්‍යාපාරික වශයෙන් වෘත්තිමය වශයෙන් ගොවියෝ නෙමෙයි දැන් මේක ගැන මේ අසාර්ථකත්වය කතා කරන්නේ. මේක මේ කතා කරන්නේ මේ පර්චස් 10 15 ටිකක් මේ ක්‍රෝටන් කොල කාලය යන ඒ වගේ වතු తీර කට්ටිය තමයි කතා කරන්නේ. ඇත්ත ගොවියොන්ට තමයි ඇත්තටම ප්‍රශ්නේ තියෙන්නේ. ඒක ව්‍යාපාරයක් විදියට කරන කට්ටියට. ඉතින් දැන් මෙතනදී අපිට මේක ස්ථීරව කරන්න තිබුණා. මේ යෝජනාවක් කරන්නේ හිතන්නකෝ ඇයි අපිට බැරි වුණේ ඔය කෝටි 7න් බොහොම සුළු සොච්චම් මුදලක් වැය කරලා අපිට තිබ්බනේ මෙන්න මේ විදිහ දෙයක් කරන්න. මේක ඇත්ත එකක් නෙමෙයි. මේක මේ ටිකන් පෙන්වන්න ගත්ත එකක් නිදර්ශකයක්. හරිද? ඉන්න තැන ඉඳලා ලොකේෂන් ඔන් කරනවා. ඒ කියන්නේ ඒක මහා ලොකුවට මේ ග්‍රාම සේවකලා ග්‍රාම නිලධාරි මහත්තුරු ඇවිල්ලා රෙජිස්ටර් කරගෙන එහෙම කරන්න දෙයක් නෙමෙයි. ඊට වැඩිය දේවල් මේ සාමාන්‍යයෙන් Google ලොගින් වලින් Facebook ලොගින් වලින් ලෝකේ ඊට වැඩිය විශ්වාසවන්තව වැඩ කටයුතු වෙනවා. ඒ හින්දා අපිට පුළුවන් සාමාන්‍යයෙන් ඇප් එකක් හදලා ඩවුන්ලෝඩ් කරගන්න දීලා බොහොම පොඩි ඇප් එකක් මේක ඩවුන්ලෝඩ් කරගන්න දීලා තමන් ඉන්න තැන තමන්ගේ නිවසේ ඉඳලා ලොකේෂන් ඔන් කරලා ලොකේෂන් එක අතන ලොකේෂන් එක සඳහන් කරන්න අවස්ථාව දුන්නා නම් ලොකේෂන් එක ඕකේ. හරිද? මේක මෙහෙම එකක් හදලා දැම්ම නම් අපි හිතමුකෝ මොනරෙක් කියලා. මොනරෙක් ආවා නම් එකපාරක් ටච් කරා නම් මොනරා එතන පෙන්නනවා. මේක ඒ අදාළ ටයිමින් අපිට දවස ගානේ වුණත් දෙන්න පුළුවන් නේ. මම කියන්නේ මේ රැකියාවට යන කෝච්චියේ වැඩට යන එන
ඒ කට්ටියට නෙමෙයි අදාළ ගොවියොන්ට අදාළ සයිට් එකේ නිරන්තරයෙන් රැඳී ඉන්න කට්ටියට මේක දීලා තිබ්බනම් හරි උදේ 8 ඉඳලා 8:05 වෙනකම් දවල් 1 ඉඳලා 1:05 වෙනකම් හවස 5 ඉඳලා 5:05 වෙනකම් බලලා මේක කරන්න. ආන් එතකොට වෙනම දවසේ එක නියදියකින් වෙලාවල් 3කදී මේක පිළිබඳ කවුන්ට් එකක් එනවා. මේක සතියක් එක දිගට කරන්න. ඒ මිනිස්සු කරයි. මොකද ඒ මිනිස්සුන්ට තමයි මේකේ ප්‍රශ්නේ තියෙන්නේ. ඇත්ත ප්‍රශ්නේ තියෙන්නේ. හරිද? එකපාරක් ලැබුවම තමන්ගේ සයිට් එකේ එක මොනරයි. දෙපාරක් ලැබුවොත් මොනරු දෙන්නයි. ඔය විදිහට මේක කරගෙන ගියා නම් අවසාන වශයෙන් පළාත් විදිහට, දිස්ත්‍රික්ක විදිහට, ගමක් විදිහට, තනි පුද්ගලයාගේ තනි ඉඩමක් විදිහට සියලු කවුන්ට් එක ඩේටාබේස් එකකට එනවා. හරිද? මෙච්චර නටන්න දෙයක් නෙවෙයි. මොකද දැන් මේ නව්‍යකරණය කියන එක ඇවිල්ලා මේ 80 ගණන් වල විදිහට කොල කෑලි පුරවගෙන කොල කෑලි අච්චු ගහගෙන දඟලගෙන නටන්න දෙයක් නෙවෙයිනේ. හරි සරලයිනේ. හරිද? මේක ඊට පස්සේ අපි හිතමු ජල බීතිකාව ප්‍රශ්නයක් ආවා කියලා ලංකාවේ කවදා හරි පාරේ ඉන්න බල්ලොන්ගේ හරි සරලව පාරේ ඉන්න බල්ලෝ කවුන්ට් එකක් මේ දිනදා ඒ තමන්ගේ කඩ ඉස්සරහා ඉන්න බල්ලෝ කවුන්ට් එක ගන්න කිව්වනම් ඒකත් ගන්න පුළුවන්. මේකේ අලිගන සංගණනයක් කරන්න කිව්වනම් මේ මං කියන්නේ මේක අසාර්ථක පැති ඇති. නමුත් මම විශ්වාස කරනවා මේ කරපු මේ කඩදාසි සෙල්ලමට වැඩිය පට්ට සාර්ථක විදියට මේක කරගන්න තිබ්බා. පට්ට විශ්වාසනීයව ඩේටාබේස් එකක් හදාගන්න තිබ්බා. සහ මේක දිගටම පාවිච්චි කරන්න තිබ්බා. සුළු වියදමකින් රජයේ සත්තුස් පිළිබඳ ඩේටාබේස් එකක් හදා ක්‍රියාත්මක කරන්න දිගටම ක්‍රියාත්මක කරන්න පුළුවන් දෙයක්. ඒක පිළිබඳ මේ මම මේ යෝජනා කරන ආණ්ඩුවට අර පොඩි ආතල් එකක් ගොඩක් වැඩ කරනවා ආදායම් වැඩි කරනවා ටුවරිසම් පැත්ත ගත්තොත් ටුවරිසම් අප් වෙනවා කොටස් වෙළඳපොළ අප් වෙනවා මේ තව රජයේ වියදම් අඩු වෙනවා ආයතන කාර්යක්ෂම කරන්න උත්සාහ කරනවා මේ හැම දේ ඇතුළෙම ඉතින් කිසි පොඩි ඔය ආතල් එකක් දුන්නට කමක් නැහැ මං කියන්නේ. හැබැයි ඒ ආතල් එක ඇතුළෙත් මං කියන්නේ ඒක ඊට වැඩිය පොඩ්ඩක් අර ගැලරියට ආතල් ගන්න ආතල් එකකින් එහා ගිහලා පොඩි නිකන් වෙනම ආතල් එකක් සෙට් කරා නම් මං හිතනවා මේ වැඩේ අතිශය සාර්ථක වෙයි කියලා. ඉතින් ඒක අද දවසේ කුකුස ඇස් යමුව තිබ්බේ වෙන්න මේ සම්බන්ධයෙන් අපි ආයෙත් හම්බෙමු තවත් ආතල් දූපතේ ආතල් එකක් එක්ක.